හරි පුතා, එතකොට අපි ඊළඟ ගානට යන්න කලින් පන්තියේ වැඩ පිළිවෙල පොඩ්ඩක් පැහැදිලි කරොත්. අපේ පේපර් ක්ලාස් එක දවස් දෙකක තියෙනවා. බ්‍රහස්පතින්දා සහ සෙනසුරාදා දවස් දෙකේම. එතකොට ඔයා මේ අපේ පන්තියට සම්බන්ධ වෙන්න. එතකොට ඔයාට පේපර් ක්ලාස් එකට අමතරව ස්පීඩ් රිවිෂන් එකට ජොයින් වෙන්න පුළුවන්. ඒකට වෙනම ෆීස් එකක් ගෙවන්න ඕනේ නැහැ. ඔයා රෙජිස්ටර් වුණාම අපි ඒ පන්ති දෙකටම ඇඩ් කරනවා. මේ දවස් දෙකේම ක්ලාස් එක තියෙන්නේ මේ හතර පහ. හවස 7 ඉඳන් රාත්‍රී 9:30 වෙනකම්. මේ දවස් දෙකේම එහෙමයි. දවස් දෙකේම පේපර්ස් දෙකක් කතා කරනවා. තර්ස්ඩේ පන්තියේදී ෆුල් පේපර් එකක්, ෆස්ට් පේපර් එකක්, ෆුල් පේපර් එකක්. ඒ කියන්නේ ලකුණු 100 ප්‍රශ්න පත්‍රයක් සහ සැටර්ඩේ ක්ලාස් එකේදී සෙකන්ඩ් පේපර් එක. මේකෙදි ෆස්ට් පේපර් එක, මේකෙදි සෙකන්ඩ් පේපර් එක කතා කරනවා. හැබැයි සෙකන්ඩ් පේපර් එක යුනිට් වයිස් විදියට. එතකොට එකම පාඩමෙන් ගණන් ගොඩක් එක දවසේ හදනකොට ඔයාට ලොකු ප්‍රශ්න වලට අදාළ තියරි කොටස් මතක් වෙන නිසා ඒවත් කවර් වෙන්න. Saturday unit wise second paper එකක් කරනවා. එතකොට ඔයා අපේ පන්තියට සම්බන්ධ වෙන්න මේකට දැන් ක්ලාස් එකට ජොයින් වුණාම ස්පීඩ් රිවිෂන් එකට වෙනත් පන්ති ක්ලාස් තුනක් ගෙවන්න නැතුව සම්බන්ධ වෙන්න පුළුවන්. තවදුරටත් ඔයාට අමතර විස්තර දැනගන්න ඕන නම් මේ නම්බර් එකට 071 444 17 59 නම්බර් එකට WhatsApp message එකක් දාන්න. එතකොට ඔයා පන්තියට ජොයින් වුණාට පස්සේ අපි ගෲප් එකට ඇඩ් කරනවා. මේ පන්ති දෙකටම අදාළ පේපර්ස් දෙක සතියකට කලින් ගෲප් එකට දානවා. ඔයා පේපර් එක කරලා රෙඩි වෙලා එන්න ඕන පන්තියට එනවා. හරි, අනිවාර්යයෙන්ම ළමයි වැඩ කරන්න ලෑස්ති වෙලා ඉන්න. එහෙම නැතුව බොරු කරන්න නම් එන්න එපා, තේරුමක් නෑ. හොඳට වැඩ කරන්න. ඒ ලෙවල් වලට ඕ ලෙවල් හොඳ ප්‍රතිඵලයක් එක්ක යන්න. මැත්ස් වලට ඒ සාමර්ථ්‍යයක් අරගෙන ඒ ලෙවල් මොන විෂය ක්ෂේත්‍රයෙන් ඉදිරියට ගියත් ඒ ලෙවල් වලට යනකොට මැත්ස් වලට ඒ එකක් අරගෙන යන එකේ වටිනාකම ඔයාට එදාට දැනේවි. ඒ නිසා හොඳට වැඩ කරන්න ලෑස්ති වෙලා අපේ පන්තියට සම්බන්ධ වෙන්න..